Welcome to Ipal channel. Payoneer Forum 2021. කෙලින්ම Payoneer එකේ තියෙන ඉන්දියාවේ තියෙන largest cross border summit එක 18th November 2021 තියෙන්නේ. ඉතින් ඇත්තටම මේක ගොඩක් වැදගත් ලංකාවේ ඉන්න අපේ community එකට eBay විතරක් නෙමෙයි අනිත් හැම මේ ශේෂ්ත්‍රෙම ඉන්න කට්ටියට වැදගත් වෙයි. ඉතින් පොයේ දවසකුත් එක්ක ඉතර තියෙන්නේ. ඉතින් මේකට join වෙලා මේකේදී අපිට එක්ස්ප්ලෝර් කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. අන්න ඒ ටික ගන්න ගොඩක් වැදගත් වෙයි අපිට ඉදිරියට යනකොට. ඉතින් ස්පීකර්ස්ලා වෙනම තියෙනවා මේකේ eBay කියලා වෙනම මෙන්ෂන් කරලා තියෙනවා. එතකොට Amazon තියෙනවා ගොඩක් තියෙනවා. මේක රිෆර් කරාම ඒගොල්ලන්ගේ ඉවෙන්ට් එකකට ගියාට පස්සේ ගොඩක් දේවල් දැනගන්න පුළුවන් වෙයි. ඉතින් මේකේ අර ඔන්ලයින් විදිහට තියෙන නිසා වෙනම ඒගොල්ලන්ගේ තියෙනවා අපිට පුළුවන් ගිහිල්ලා ඒගොල්ලන්ගේ ඉන්න කියන්නේ දැන් එක්සැම්පල් එකට අපි හිතමු තියෙනවා කියලා normal event එක B message එකේ විතර booths තියෙනවා පොඩි මේ shops තියෙනවා stalls තියෙනවා ඒවට ගිහිල්ලා අහන්න පුළුවන් ඒ වගේ online වාට පුළුවන් ඒවට ගිහිල්ලා ඒගොල්ලන්ගේ connect වෙන්න informations ගන්න. ඉතින් ගොඩක් ලොකු opportunity එකක් වෙයි informations ටික අපිට share කරගන්න knowledge එක ගන්නත්. ඉතින් එතන තියෙනවා part of domain networking session වෙනම sessions තියෙනවා. ඉතින් තමන්ට කැමති විදිහට ඒක ඇතුළට යන්න පුළුවන් booth opportunities වලින් මෙන්න මේක තමයි ගොඩක් වැදගත් වෙන්නේ. reach your target audience, engage with marketing collaterals, videos on booth, capture attendees interest in your booth. ඉතින් කැමති විදිහට ඒකෙදි අපිට අවශ්‍ය කර ගන්න පුළුවන්. ඊට පස්සේ ඇත්තටම masterclass session එකකුත් තියෙනවා මොනවද කරන්න පුළුවන්. ඉතින් Q&A sessions මේ හැම එකම තියෙනවා. ඉතින් ඇත්තටම හොඳ event එකක් වෙයි. අපිට ගන්න පුළුවන් දේවල් බොහෝමයක් වෙයි. ඉතින් පල්ලෙහා තියෙනවා description එකේ link එකක් තියලා registration link එක totally free තියෙන්නේ attend වෙන්න. ඉතින් ඒ වෙලාව ඒ අවශ්‍ය කරන information ටිකයි අපිට තියෙන knowledge එක free of charge දෙන එක ලබා ගන්න එක ඇත්තටම හොඳ webinar එකක් වෙයි. ලංකාවේ ඉන්න අපි හැමෝටම eBay sellersලා විතරක් නෙමෙයි හැම තැනටම තියෙන අපේ තියෙන doubts clear කරගෙන ඉතින් ඉස්සරහට තියෙන opportunities කොච්චර market එක මේ පුළුල් වෙනවද අන්නේ ඔක්කොම දැනගන්න හැකියාව ලැබෙයි. ඉතින් ඉන්දියාවේ තියෙන ලොකුම සමිට් එකට join වෙන්න කියලා තියෙන්නේ. මම ඊළඟ එකට පෙන්නන්නම්. ඒක join වෙන විදිහත් link එකට ගියාට පස්සේ මොනවද තියෙන්නේ register කරගන්න විදියත්. ඒකේ ගියාම වෙබ්සයිට් එකේ ඒගොල්ලන්ගේ register කරන තරට තමයි එකන් යන්නේ. ඉතින් මෙතනම තියලා දෙනවා your gateway to global digital commerce November 18th 2021 10 am to 6:30 pm. ලංකාවේ time එකේ almost same IST කියන Indian standard time. ඉතින් ඒ time එක අපි දන්නවා all කියන්නේ එකම වෙලාව. ඉතින් ඒ දවස් අපිට පොයි දවසක් නිසා අපිට පුළුවන් වෙයි ගොඩක් දේවල් ටිකක් මේකෙන් ගන්න. මොකද ඕගොල්ලන්ගේ opportunity එකම තමයි ඔයගොල්ලෝ create කරගන්නේ. Payoneer කියන්නේත් ඒකයි universal opportunities කියලා. ඉතින් eBay seller කෙනෙක් විතරක් නෙමෙයි ඉතින් එහාට ගොඩක් දේවල් ලබා ගන්න හැකියාව ලැබෙයි. ඉතින් ගිහිල්ලා තමන්ට අවශ්‍ය කරන දේ කොයිතරම් දුරට තමන්ට ගන්න පුළුවන්ද කියන එක ගිහිල්ලාම බලන්න. forum එක ගැන පොඩි දෙයක් කරලා තිනවා ඔයගලන්ට කියව ගන්න හැකියාව ලැබෙයි. Payoneer Forum is a virtual mega summit that brings together industry thought leaders, service providers and content from all across the globe. මුළු මේකෙම ඉන්න කට්ටිය තමයි අරගෙන එන්නේ කියලා ඒගොල්ලෝ කියන්නේ. ඉතින් මේක රිෆර් කරලා බලන්න කොච්චර දේවල් ඔයගලන්ට ගන්න හැකියාව තියෙනවද කියලා. Who should attend? E-commerce sellers, wholesale exporters, e-commerce brand, e-commerce enablers, web store brands. මේ ඔක්කොටම join වෙන්න පුළුවන්. ඉතින් e-commerce sellers, wholesalers මේ ඔක්කොම ටික මම හිතන්නේ ලංකාව ඇතුලේ ඉන්නවා. ඉතින් ලොකු opportunity එකක් තියෙයි අපිට ඒක ඇතුලේ බලා ගන්න. ඉතින් ස්පීකර්ස්ලා ගැනත් මෙන්ෂන් කරලා තිනවා මේ ඔක්කොම ටික තියෙනවා. ඕගොල්ලන්ට හැකියාව තියෙනවා මෙතනට ගිහලා රෙජිස්ටර් වෙන්න totally free. ඉතින් අර හැමදාම කියන වගේ නොමිලදී අමිලා වගේ තමයි. ඉතින් මේකත් ඊපෙල් එක through මම වීඩියෝ එකක් කරන්නෙත් ඒකයි. ගොඩක් කට්ටියට හැකියාව ලැබෙයි. හොඳ opportunities ටිකක් create කරගන්න. ඉතින් පල්ලෙහා registration එක link එක තියෙනවා. ගිහලා register වෙලා seat එක reserve කරගන්න. එදාට ready වෙලා හොඳ coffee එකක් තියාගෙන හොඳ snack එකක් තියාගෙන just enjoy the webinar ගන්න පුළුවන් හැමදේම අරගෙන ලියාගෙන තමන්ගේ තියුණුවට ඉඩ සලස්වා ගන්න. ඉතින් හැමදාම වගේ හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. all the very best. bring models to Sri Lanka. මේක තුලින් ගොඩක් හැකියාව ලැබෙයි අරන් එන්න. අරගෙන තමන් දියුණු වෙන්න. ඒක තමයි අරමුණ විය යුත්තේ. right, and all the very best. bring models to Sri Lanka. happy selling.